අයිබෝවන් පුංචි දුවේ පුතේ. හොඳයි. දැන් අපේ මේ නත්තල් කාලෙනේ. එහෙම නේද? ඔව්. නත්තල් කාලෙට අපේ ගෙදරටත් එනවා. අපිට හැම තැනම දකින්නත් ඉන්න කෙනෙක් ඉන්නවා. අපි ගොඩාක් ආදරය කරන, අපිටත් ගොඩාක් ආදරය කරන කෙනෙක්ව අපිට නිතරම නත්තල් කාලෙදී හම්බෙනවා. කවුද ඒ? නත්තල් සීයා. ඈ? නත්තල් සීයා. කවුද? නත්තල් සීයා. නත්තල් සීයා නේද? අපි නත්තල් සීයට හරි ආදරේ නේද? ඔව් නත්තල් සීයත් අපිට ගොඩාක් ආදරේ. එහෙනම් අපි අද පුංචි නත්තල් සීයෙක්ව හදමුද? හරි. අද අපි හෑන්ඩ් ක්‍රාෆ්ට් එකක් කරමු. අපේ ගෙදරම තියෙන පුංචි පුංචි බඩු එකතු කරගෙන ලස්සන නත්තල් සීයෙක්ව හදමු. හරි. ඔන්න එහෙනම් අම්මා හොයාගන්න තියෙනවා පේපර් ප්ලේට්ස්. මුලින්ම අපි පේපර් ප්ලේට් එකකින් අරගෙන පේපර් ප්ලේට් එකකින් තමයි මේ නත්තල් සීයව හදන්නේ. පේපර් ප්ලේට් එකක් අරගෙන මුලින්ම මෙන්න මේ වගේ රවුමක් කපා ගත්තා. ඒ රවුම අපි මුලින්ම මේ පේපර් ප්ලේට් එකේ මැද්දෙන් අලවනවා. අලවමු බලන්න. පුතාලගේ පේපර් ප්ලේට් එකේ මැදින්ම මේ ලොකු සර්කල් එක අලවනවා. හරි. ඊළඟට අපි ඊට වඩා පොඩි සර්කල් දෙකකුත් කපාගෙන තියෙනවා. ඒ සර්කල් දෙක අලවනවා. අර ලොකු සර්කල් එකක් අලවගත්තේ. අන්න ඒකේ දෙපැත්තෙන් පහළට වෙන්න අලවනවා. පුතා මේකෙන් ගන්න. ඔයකින් ගන්න. එන්නද? කරන් යරන්ද? පහළට කරන් දාන්නේ. හරි. මෙන්න මේ වගේ අලව ගන්න බලන්න. ඊට පස්සේ අපි මේ බලන්න. නත්තල් සීයාගේ මේ මොකක්ද? මොකක්ද? ඒක අලව ගමු දැන් අපි. පුතා ඔහොම උඩට කරලා ගත්තාම ග්ලූ වෙන්නේ නැහැ නේද? මෙහෙම කරන්න. එනම ඉද. ඒක අපි අලව ගන්නේ මේ පුංචි සර්කල් දෙකක් අලව ගත්තනේ නේද? අන්නේ දෙකට මැද්දෙන් මෙන්න මෙහෙම අලවනවා. බලන්න. චුට්ට පහළ වෙන පුතේ. අන්න හරි. අලවගත්තා. හරි. දැන් අපි නත්තල් සීයාගේ ඇස් දෙක ඇඳ ගන්නවා චූටියට. හරි. ඊළඟට අපි නත්තල් සීයාගේ නෝස් එක දානවා. ළඟට චූටියට කටත් ඇඳ ගන්නවා. ඊළඟට නත්තල් සීයාගේ ඔළුව හැම වෙලේම මොකද්ද තියෙන්නේ? හැට් එකක් තියෙනව නේද? ඒ හැට් එක හදාගන්න මෙන්න මේ වගේ ට්‍රයැන්ගල් එකක් කපාගෙන තියෙනවා රෙඩ් කලර් එකෙන්. ඒ ට්‍රයැන්ගල් එක අපි අලව ගමු.
මෙහෙම අරගෙන. ඊට පස්සේ මේ ට්‍රෑන්ගල් එකේ කෙරවලින්ම අපි චූටියට පුළුන් ගුලියක් තියාගන්නවා. දැකලා තියෙනව නේද හැට් එකේ තියෙනවා එහෙම. එහෙම. හරි. ඊළඟට අකුතට. දැන් අපි නත්තල් සීයට තියනව නේද ලොකු රැවුලක් ඈ ඔව් ලස්සන දිග රැවුලක් තියනව නේද සුදු පාටට අපි දැන් ඒ කල්ව ගමු මෙතන ගම් මේකෙන් දාලා ඊට පස්සේ දානවා finish there. මේ කවුද? ලස්සන නත්තල් සීයක් හැදුවා නේද අපි අද? පේපර් ප්ලේට් එකක් අරගෙන, සර්කල් අරගෙන, ට්‍රෑන්ගල් එකක් අරගෙන, පුළුන් අරගෙන ලස්සනම ලස්සන නත්තල් සීයක් හැදුවා. එහෙම නමන්න ඕනේද? කොයින් පුතාගේ කල්ලගෙන අපි නම මේ කල්ලගෙන. ඔන්න මේ යාළුවා කෙනා චුට්ටක් නමන්න කියලා. ඕනේ චුට්ටක් නැමුවා. හරි. ලස්සනයි නේද? එහෙනම් මගේ රත්තරන් පුතාලාත් ගෙදර ඉන්නකොට මේ වගේ ලස්සන නත්තල් සීයක්ව හදන්න. නත්තල් සීය මටත් තෑගි ගිනවද? Thank you. හොඳයි. එහෙනම් මගේ රත්තරන් පුතාලා හැමෝටමත් මගේ පුංචි නත්තල් සීයටත් සුබම සුබ ප්‍රීතිමත් නත්තලක් වේවා. කොහොමද පුංචි යාළුවනේ? මේ අහන්නකෝ. අද අපේ ගෙදරට නත්තල් සීයා ආවා. ඔව්. කරේ මල්ලකුත් එල්ලගෙන තෑගි ගොඩාක් අරගෙන නත්තල් සීයා ඇවිල්ලා ඉන්නේ. අපි සින්දුවක් කියලා නටමුද නත්තල් සීයත් එක්ක? අපි හැමෝම ලස්සන සින්දුවක් කියලා නටමුද? හරි. එහෙනම් ලෑස්ති වෙන්න. පුලුන් වගේ සුදු රැවුල දිගයි ලස්සන ඇඳුම හැඩයි කදිමයි දපන් ගසයි ගෙච්චි දෙසලවයි මේ ඉන්නේ නත්තල් සීයයි තිබෙන කරේ මල්ල පුරා සෙල්ලම් බඩුය පිරීලා තිබෙන කරේ මල්ල පුරා සෙල්ලම් බඩුය පිරීලා පුලුන් වගේ සුදු රැවුල දිගයි ලස්සන ඇඳුම හැඩයි කදිමයි රබන් ගසයි ගෙච්චි දෙසලවයි මේ ඉන්නේ නත්තල් සීයයි Ho, ho, ho! Merry Christmas!